ආයිබෝන් කියලා පිළිගන්නවා AHID TV Eschool වෙතින් ගෙන එන තවත් එක් වීඩියෝකට. අද අපි කතා කරන්න යන්නේ කොහොමද රීස්ටෝර් පොයින්ට් එකක් හදාගන්න කියලා. ඇයි අපි රීස්ටෝර් පොයින්ට් එකක් හදාගන්න ඕන? අපි හිතමු ඔයාගේ කම්පියුටර් එකේ Windows එකට මොකක් හරි ඩැමේජ් එකක්, එහෙමත් නැත්නම් ට්‍රබල් ෂූට් එකක්, එහෙමත් නැත්නම් මොකක් හරි අවුලක් වුණා කියලා. ඔයාලට කරන්නම දෙයක් නැහැ. ඒ කියන්නේ ඔයාලට අලුතෙන් Windows දාන්නම සිද්ධ වෙනවා. අන්න ඒ අලුතෙන් Windows දානවා වෙනුවට ඔයාලට ඔයාගේ Windows එක රීසෙට් කරන්න පුළුවන්. අන්න ඒ රීසෙට් කරන්න තමයි ඔයා කලින් රීස්ටෝර් පොයින්ට් එකක් හදලා තියාගන්න ඕන වෙන්නේ. හොඳයි. අපි බලමු රීස්ටෝර් පොයින්ට් එකක් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයා my computer එකේ එහෙමත් නැත්නම් Windows 10 වල නම් this PC right click කරලා properties යන්න ඕන. ඊට පස්සේ දකුණු අත පැත්තේ තියෙන system protection එක උඩ click කරලා ඒකෙන් එන window එකේ යට තියෙන create click කරන්න. ඊට පස්සේ ඔයාලට අඳුර ගන්න පුළුවන්, එහෙමත් නැත්නම් ඔයාලට මතක හිටින name එකක් දීලා create click කරන්න. හරි. ඔන්න අපි රීස්ටෝර් පොයින්ට් එකක් හදාගෙන ඉවරයි. හොඳයි. අපි හිතමු මොකක් හරි වෙලා ඔයාගේ සිස්ටම් එක රීසෙට් කරන්න උනා කියලා. අන්න එහෙම වුණොත් ආයෙමත් පරණ විදියටම this PC right click කරලා system protection ගිහිල්ලා මෙන්න මෙතන තියෙන system restore click කරන්න. ඊට පස්සේ එන window එකේ next යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා හදපු රීස්ටෝර් පොයින්ට් ටික. ඉතින් ඔයාලට අවශ්‍ය රීස්ටෝර් පොයින්ට් එක සිලෙක්ට් කරන්න. මෙතන තියෙන scan for affected programs click කරාම බලා ගන්න පුළුවන් ඔයා රීස්ටෝර් කරොත් සිස්ටම් එකෙන් අයින් වෙන්නේ මොන programs ටිකද කියලා. ඒ කියන්නේ ඔයා රීස්ටෝර් පොයින්ට් එක හදන්න කලින් තිබ්බේවා ඔයාට ආයේ නැවත ලබා ගන්න පුළුවන් කියන එක. ඒකෙන් මීන් කරන්නේ ඔයා රීස්ටෝර් පොයින්ට් එක අපි කියමු ඔයා රීස්ටෝර් පොයින්ට් එක හැදුවට පස්සේ ඔයා මොකක් හරි software එකක් හරි drive එකක් හරි install කරා කියලා. අන්න ඒක ඔයාට ගන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඔයා ඊට කලින් මොන හරි drive හරි software හරි install කරා නම් අන්න ඒ software ටික ඔයාට ආයේ restore කරලා පරණ විදියටම පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. මෙතනදි කියන්න ඕන ඔයා unsure drive එකක් හරි unsure software එකක් හරි install කරන්න කලින් ඔයා අනිවාර්යෙන් restore point එකක් දාලා තිබ්බොත් හදිසියෙ හරි unsure software එක හරි drive එක හරි මොකක් හරි ඔයා install කරාට පස්සේ ඒක අවුල් ගියොත් ඔයාට restore point එකෙන් ආයේ Windows reset කරලා ඔයාට පරණ තත්ත්වෙටම ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ next click කරලා ඔයා Windows install කරලා තියෙන disk එක select කරලා next කරලා ඔයාට system එක restore කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ වගේ ඔයාගේ Windows startup එකේදීම මෙන්න මේ වගේ blue screen එකක් ආවොත් troubleshoot click කරලා reset this PC click කරලා ඔයාට ඔයාගේ system එක ආයෙමත් restore කරගන්න හැකියාව තියෙනවා. හොඳයි, මං හිතනවා රීස්ටෝර් පොයින්ට් එකක් දාලා තියාගන්න එකේ වැදගත්කම ඔයාලට තේරෙන්නේ නැති කියලා. අදට සමුගන්න. තවත් වීඩියෝකින් හමු වනතුරු. ඒ වගේම මේ වීඩියෝ එක ෂෙයා කරලා ලයික් කරලා අපේ YouTube channel එකට subscribe කරන්නත් අමතක කරන්න එපා. ස්තුතියි.